subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ෂටල් එකට බොබින් එක දානකොට ෂටල් එක වම් අතේ තියාගත්තාම මේ උඩ තියෙනවනේ ෂටල් එකේ තියෙන කට් එක. ඒක උඩ පැත්තට තියලා බොබින් එක මෙහෙම අල්ලලා දකුණු අතින් නූල් අල්ලපුවාම නූල මේ බොබින් එකේ උඩ පැත්තෙන් එනවා නම් වැරදි. අපි දාන්න ඕනේ ෂටල් එකේ කට්ටේ මෙහෙම උඩට තියලා පහලින් එනවා. බොබින් එකේ නූල පහලින් එන විදිහට තමයි බොබින් එකට ෂටල් එක ඇතුළට දාන්නේ. බොබින් එක වම් අතින් අල්ලලා දකුණු අතින් නූල අල්ලපුවාම බොබින් එකේ යට පැත්තෙන් නූල එන විදිහට. එහෙම මැෂින් එකට දැම්මා දාලා ඊට පස්සේ මේ තියෙන්නේ ෂටල් ස්ප්‍රින් එක ඇතුළට දානවා. දාලා ටිකක් දිගට තියලා තමයි මැෂින් එකට දාන්නේ. මැෂින් එකට දානකොට ලෙච් එකකින් මෙහෙම අල්ලලා දාන්න එපා. එතකොට ෂටල් එක වැටුණාද නැද්ද කියලා අපිට හොයාගන්න බෑ. ඒක නිසා එන්නේ නැහැ. ක්ලික් කරලා ෆෝටෝ ගන්න. ක්ලික් ගාලා හත් දෙන්නේ නැහැ. එතකොට අපි දානකොට මේකෙන් අල්ලන්නේ නැහැ. අල්ලන්නේ නැතුව නිකන් මෙහෙම බොබින් එක දානවා. ඒ වගේම තමයි මේ නූල අතින් අදිනකොට එන්න ඕනේ තදක් නැතුව බුරුලුත් නැතුව එක විදිහට පොඩි ටෙන්ෂන් එකකින් එන්න ඕනේ. මේ නූලෙන් අදලා බලන්න. ඔන්නෝම එන්න ඕනේ. එතකොට ඔය ගාන නැත්තම් අපිට පුළුවන් මේ ඇන දෙකෙන් ලොකු ඇනෙන් තද කරන්න හෝ බුරුල් කරන්න. ඇනේ තද කරනකොට ෂටල් එකේ නූල තද වෙනවා. ඇනේ බුරුල් කරනකොට ෂටල් එකේ නූල බුරුල් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් නිදහසේ ඇදිලා යන විදිහට තියාගත්තාම හරි. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.